බොන්සායි කලාවට ආදරය කරන යාළුවෝ ඉතාම ආදරෙන් පිළිගන්න ඔබත් මගේ channel එකට. අද මම ගෙනලා තියෙන අලුත්ම වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ අපි ගාව තියෙන නුගකොළේ ශාකයකට කොහොමද අපි වායු මුලක් බද්ධ කරගන්නේ කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඒතර ඔයාලට අදහසක් ගන්න පුළුවන්. දැන් ඔයාලට පේන්නේ මම මේ ගහට තමයි අලුතෙන් මුලක් බද්ධ කරන්න යන්නේ. ඒත් එකම කියන්න ඕනේ මම ඔය ගහට දැනට මාසෙකමාරකට විතර කලින් මුලක් බද්ධ කරලා ඒක සාර්ථක වෙලා තියෙනවා. දැන් ඔයාලට පේනවා. ඔය පේන්නේ ඒක දැන්. වීඩියෝ එකත් එක්ක දිගටම රැඳෙන්න. ඔය දැන් ඔයාලට පේන්නේ මම දැනට මාසෙකමාරකට විතර කලින් මම කොහොම මුලක් බද්ධ කරා කියලා. ඔය ස්ථානෙට තමයි මුල බද්ධ කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඒක සාර්ථක වෙලා තියෙන ආකාරය. ඊට අමතරව මම මේ නුග ගහටත් අමතරින් මුලක් බද්ධ කරලා තියෙන්නේ. දැනට ඒකටත් මාසයක් විතර එන්න තව මාසෙකින් විතර ඕකත් අපිට ගලවලා බලන්න පුළුවන්. ඔය මම දැන් ඔයාලට නියපොත්තෙන් පොඩ්ඩක් තුවාල කරලා පෙන්නන්න. ඒක සාර්ථක වෙලා තියෙන්නේ. කොළ පාටට පේනවා ඔයාලට. මම මේ බද්ධය කරලා තියෙන දැනට මාසෙකමාරකට විතර කලින්. වැඩි කතා ඕනේ. අපි දැන් වැඩේට බහිමු. ඔයාලට දැන් ඔය පේන්නේ ඔය මුලක් තමයි මම ඔය ගහට බද්ධ කරන්න යන්නේ. මම ඔය මුල් කපාගත්තේ වෙනත්ම නුග ගහකින්. ඔයාලට පේනවා අපි මේ මුලක් තෝරගද්දි තෝරගන්න ඕනේ ඔය ආකාරයට අපේ මුලේ කෙළවරේ මුල් තන්තු මුල් වර්ධනය වෙලා මූල මණ්ඩලේ හොඳට වර්ධනය වෙච්ච මුලක් තමයි අපි තෝරගන්න ඕනේ. ඒක තමයි අපිට අර ගහට බද්ධ කරගන්න පහසු වෙනවා. මොකද මුල් අල්ලන ක්‍රියාවලිය ඉක්මනට සිද්ධ වෙන නිසා අපිට ඒක තමයි බද්ධ කරගන්න පුළුවන්. අන්න ඒ ආකාරයට තමයි මම උතන දැන් ඔය මුල බද්ධ කරගන්න යන්නේ. පළමුවෙන්ම අපි මේ මුලේ එතන තියෙන උස ප්‍රමාණය අපි මුලේ මාක් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි කෝඤ්ඤ බද්ධය සිද්ධ කරන්න අපි කැපුම යොදන්නේ. ඒ ආකාරයට අපි කැපුමක් යොදා ගන්න ඕනේ. ඔයාලට දැන් පේනවා කපන ආකාරය. දෙපැත්තෙන් පෙත්තක් විදිහට අන්න ඒ ආකාරයට කපා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා අපි අන්න ඒ ආකාරයට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි බද්ධ කරන්න යන ගහේ අඟලක විතර හරස් කැපුමක් යොදන්න ඕනේ. පොත්තත් එක්ක යටින් චුට්ටක් අහු වෙන විදිහට අඟලක කැපුමක් හරස් හතර යොදන්න ඕනේ. හරිම පරිස්සමෙන් මේ වැඩේ කරගන්න ඕනේ අපි. ඊට පස්සේ අර අපි පිටතින් කපාගෙන ආපු බද්ධ කරන මුල අර අපි හරස් කැපුම දාපු ස්ථානයේ ඇතුළට යවා ගන්න ඕනේ. අර පොඩ්ඩක් පොත්ත උස්සලා අන්න ඒ ආකාරයට අපි ඒක ඇතුළට යවා ගන්න ඕනේ. අන්න ඒ ආකාරයට අපි ඇතුළට දා ගන්න ඕනේ. ඊට පස්සේ හොඳට බද්ධ වෙලුම් පටියක් අරගෙන හොඳට වතුර යන්නේ නැති වෙන්න අපි හොඳට ඒක සීල් වෙන්න ඔයලා ගන්න ඕනේ.
මම මෙතන තවත් පටියක් අරගෙන හොඳට තද වෙන්න වෙලා ගන්නවා. ඊට පස්සේ අපි මේ ආකාරයට කම්බියක් හරි වයර් ක්ලිප් එකක් හරි අරගෙන අර බද්ධ කරපු ස්ථානේ හොඳට තද වෙන්න කම්බියකින් හරි අපිට වයර් ක්ලිප් එකක් හරි භාවිතා කරන්න පුළුවන්. මෙතනට හොඳට තද වෙන්න කම්බියක් අපි දාගන්නවා. ඊට පස්සේ මම අර ඉස්සෙලා දින අත්ත තව ටිකක් පාත් වෙන්න අපි හිටලා දින පෝච්චියට මල්ලලා ඒ අත්තත් පොඩ පාත් කරලා කම්බියකින් ගැට ගහ ගන්න මේ ආකාරයට. ඊට පස්සේ අපි බද්ධ කරපු මුල්ලේ අවස් කෙලවර හොඳට පස් දාලා තද කරනවා. තව දෙයක් යනකොට අපි බද්ධ කරපු එක අපිට ගලලා බලන්න ඉන්නේ මාස එකමාරක් විතර ගියාට පස්සේ. මැදින් ගලගලව බලන්න එපා. ඒ ආකාරයෙන් හොඳට පස් ටික තද වෙන්න ඇතුළට කොටා ගන්නවා. ඒතර තමයි ඉක්මනට මුල් අදින එක ඉක්මන් වෙන්නේ. හරි දැන් අපි මුල බද්ධ කරන අවසానයි. ඊට පස්සේ අපි මේ ඔය පස් දාලා තද කරපු දෙනාට හොඳට අපි ජලය යොදා ගන්න ඕනේ. ඔයාලා ගාවත් නුගකුලේ ශාකයක් තියෙනවා නම් ඔයාලත් මේ විදිහට පිටින් මුලක් ගෙනල්ලා බද්ධ කරලා බලන්න සාර්ථක වෙනවද නැද්ද කියලා අනිවාර්යෙන් සාර්ථක වෙනවා. ඔයාලත් උත්සාහ කරලා බලන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒත් එක මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. වැදගත් වුණා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒත් එක මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා දිගටම මගෙත් එක්ක රැඳෙන්න කියලා මම ඔයාලට කියනවා. වීඩියෝ එක අවසන් වෙනකම් බලපුවා. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි.